We will now witness the invoking of blessings from the religious leaders. ප්‍රථමයෙන් බෞද්ධ ආගමික ආශිර්වාදය කිරීම සඳහා මාතර අකුරැස්ස බෝපාගොඩ සීතලදොල විජය නන්දනාරාමාධිකාරී, කොළඹ 10 මාලිගාවත්ත පාරේ මහා වංශාරාමාධිකාරී, බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුවේ සේවයේ නියුතු ශාස්ත්‍රපති පූජ්‍ය කඩිහිංගල පියනන්ද ස්වාමීන් වහන්සේට ගෞරව නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිනවා. හොඳයි, හැම දෙනාම නමස්කාරය කියමු. පන්සිල් සමාදන් වෙන්න. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාධුනාදයක් පවත්වමු. මියගිය වීරෝදාර රණවිරුවන්ට උතුම් නිර්වාණ සුවය ප්‍රාර්ථනා කරමින් සුජීවත්ව සිටින අපේ සියලු වීරෝදාර රණවිරුවන්ට නිරෝගී සුවය දීර්ඝායුෂ ලැබේවායි ප්‍රාර්ථනා කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තෝ සබ්බ රෝගෝ විනස්සතෝ මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. ගෞරවනීය ස්වාමින් වහන්සේට නමස්කාර පූර්වකව ස්තුති පුද කරමින් මීළඟට හින්දු ආගමික ආශිර්වාදය කරන්නට ආරාධනය ජාත්‍යන්තර හින්දු සම්මේලනයේ ලේකම් ආචාර්ය ශිවශ්‍රී රාමචන්ද්‍රන් කුරුක්කල් බාබු ශර්මාතුමන්ට..